අපි හැමෝටම අපිව නැති වෙන තැනක් එනවනේ. ඔයාට එහෙම හිතෙන්නේ? ඔය අහන්නේ ඇයි කවියෙක් විදියට කවියෙක් උනේ ඇයි? ඒකට මේ හේතු වෙච්ච පුද්ගලෙක් හිටියා කියලා මම දන්නවා. හැබැයි යා නැතත් ඇයි වා තව දුරට මේක ඉස්සරහට අරන් යන්නේ කියලා. ආදරේ වෙනුවෙන් අපිට දෙන්න පුළුවන් වටිනාකමක් ආදරේ තමයි. පොඩ මට පැහැදිලිලා. පොඩ සංග්‍රහ කියන්නේ මම පැටලෙව්වා. මාර පැටලෙව්වා. ඔයාගේ කවියක් ඇතුළේ ආතර මම වෙනවා. මම කවියක් මම අතන රිදුන බව නොම හඟවමි බැරි වෙලාවත් කොතැනකදීවත් ආදරේ දැයි නොඅසමි. මුලින්ම අබ්දුල්ලා මේ වාගේ ප්‍රශ්න අහන්න කලින් මං හිතුවේ නෑ කවදාවත් අබ්දුල්ලාගෙන් ප්‍රශ්න අහන්න පුළුවන් වෙයි කියලා මේ වගේ තැනක මේ වගේ කලබලේ අපි ඉන්නේ මේ කලබලම් වීදියේකට. සමහර විට මගේ ජීවිතේ මං ඉමෑජින් කරපු නැති මොහොතක් තමයි මේක. කොළඹ මැද්දේදී කැමතිම කවියෙක්ගෙන් ප්‍රශ්න අහන එක. අපි එහෙනම් අහමු. ඒ වගේ මේ ස්තුතියි මේ අවස්ථාව දුන්නට. කලබල අදහස කලබල කවන්නයි මේක මේ අපි කරගෙන යනවා කොහොම හරි. තාත්ත මොනවද අදාළ නැහැ අපි මේක කරනවා එච්චර. මේ කලබල අදහස අබ්දුල්ලාගේ ගොල්ලුවට ආවෙ හින්දා මම අද අබ්දුල්ලාත් එක්ක කතා කරනවා. පළවෙනි ප්‍රශ්නේ. ඇයි අබ්දුල්ලායි මේ ජීවිතේ කවියෙක් විදිහට පටන් ගන්න හිතුනේ සහ මම දන්නවා අනිවාර්යයෙන්ම ඔබට නිමිත්තක් තියෙනවා. ඒ නිමිත්තට සම්බන්ධ වුණු පුද්ගලයා දැන් ජීවිතේ නැතත් ඇයි තාමත් මේක ඉස්සරහට අරන් යන්නේ? කවි ලියන එකද? ඔව්. හරි. හදිනු මේ ඔය අහන්නේ ඇයි කවියෙක් විදියට කවියෙක් උනේ ඇයි? ඒකට මේ හේතු වෙච්ච පුද්ගලෙක් හිටියා කියලා මම දන්නවා. හැබැයි යා නැතත් ඇයි වා තව දුරට මේක ඉස්සරහට අරන් යන්නේ කියලානේ. ඕකට මට දෙන්න දෙන මෙහෙම උත්තරයක් සමහරු හිතන් ඉන්නවා. සහ ගොඩක් කට්ටිය හසින්දු වගේම. ඒ කියන්නේ මම කවි ලියන්න පටන් ගත්තේ මොකක් හරි කෙනෙක් නිසා. සහ මේ ඒ කෙනා නිසා ලියන්න පටන් අරන් මොකක් හරි ආදරයක් සම්බන්ධ දෙයක් ගැන මේ අදහස් කරන්නේ. ඒ නිසායි කවි ලියන්න පටන් ගත්තේ. සහ මගේ අතින් ලියවෙන කවි හැමදේම ලියවෙන්නේ ඒ වෙනුවෙන් කියලා. ඔතෙන්දී එක පැත්තක් හරි. හැබැයි ඒ වගේම පැත්තක් වැරදි. මම ඒ ටික ලියලා දෙන්නම් මේකෙදි. හරි. ඒක හසින්දුර වගේම තව එහෙම හිතන් ඉන්න කට්ටියට උදව්වක් වෙයි. ඇත්ත තේරුම් ගන්න. ඒක තමයි මේ මම කවි ලියන්න පටන් ගත්තේ එහෙම කවුරුවත් කෙනෙක් නිසා නෙවෙයි. මොකද මේ ආදරය කියන හැඟීම මොන වගේද කියලාවත් දන්නේ නැති කාලෙක ඉඳන් මම කවි ලියන්න පටන් ගන්න 2 වසර 3 වසර වගේ නා. ඒ කාලේ මේ මගේ හිතේ ආදරයක් කියලා දෙයක් තිබ්බනම් ඒක තිබ්බේ සාහිත්‍යයට. ඒ තිබ්බ කැමැත්ත, ඒ තිබ්බ ලැබියාව. ඒ දේවල් එක්ක මේ මම ඇත්තටම පොත් කියවන්න මාර ආසයි ඒ දවස්වල. මට මතකයි මේ මම 3 වසර වගේ විතර ඉද්දි මෙච්චර විතර තඩි පොත් හරි තමයි. මගේ ඒ දවස් හරි වෙනස් පොතටත් වඩා තඩි පොත් මං ගෙනල්ලා 3 වසරේදී එක දවසින් දෙකකින් කියවලා ඉවර කරනවා. ඒ තරම් ආසාවක් තිබ්බා. ඉතින් ඒවත් එක්ක ඉස්සරහට යද්දි තමයි මේ මටත් ලියලා බලන්න කියලා හිතුනේ. ඒත් එක්ක මේ අතීත කතාව තියෙනවා. මෙහෙම වුණා, මෙහෙම කවියක් ලිව්වෝ. ඒ කවියට මෙහෙම ඇගීම් ආවා කියලා. ඒ කතාව දිගයි. මං හිතනවා ඒක මෙතෙන්දි මතක් කරන්න ඕනේ නැහැ කියලා. ඒ වගේම මේ සමහර කවිය තුල ඇත්තටම චරිත ඉන්නවා. මොකද හසිරුත් දන්නවා නිර්මාණ බිහි වෙද්දී ඒ නිර්මාණකරුවගේ ආත්මෙන් කොටසකුත් ඒකට මුහු වෙනවා. අනිවාර්යෙන් මේක වෙනවා. ඉතින් මේ ඒ දේවල් එහෙම තමයි. හැබැයි මේ ඒ දේවල් ඇතුලේ ඒ මිනිස්සුගේ කොටස් තිබ්බට මම ලියන්නේ මං වෙනුවෙන්. ඉතින් මේක තවදුරටත් ඉස්සරහට අරගෙන යනවා නම් ඒකට හේතුව තමයි මම මේ දේ කරන්නේ මං වෙනුවෙන් නිසා. හරි. ওই ප්‍රශ්නේ විසහට යන්න. අබ්දුල්ලායි මේ දේ කියන්නේ අබ්දුල්ලායි වෙනුවෙන් නම් ආදරය කියන මාතෘකාව මේකට ආවා. දැන් ගොඩක් කලාවට මේ ආදරය කියන මාතෘකාව ඇතුලේ මේ දවස් කිහිපේ එහෙම නැත්නම් මේ ගෙවුණු කාලය ඇතුළත අබ්දුල්ලාගේ පොත මිනිස්සු අර ආදරය වෙනුවෙන් තෑග්ගක් විදියට වැළඳගත්තනේ. එතකොට මේ පොත ඇතුලේ තියෙන ආදරයනේ. අනිවාර්යයෙන්. ගොඩක් වෙලාවට සම්පූර්ණයෙන්ම වගේ. එතකොට ආදරය වෙනුවෙන් දෙන්න පුළුවන් වටිනම තෑග්ග ආදරයද? ආදරය වෙන්න පුළුවන් දෙන්න පුළුවන් වටිනම තෑග්ග ආදරයද? ඔව්. ඒක සෑහෙන බැරෑරුම් ප්‍රශ්නයක් වගේ. කතකින් එක බැරෑරුම්. තවතකින් එක සරලයි. ඒත් ඇත්තටම ආදරය වෙනුවෙන් දෙන්න පුළුවන් වටිනම තෑග්ග. මං හිතනවා අනිවාර්යයෙන්ම ආදරය තමයි. මොකද මිනිස්සෙක් අපිට ආදරය දෙනවා නම් ආදරේ මෙහෙමයි හසුදු. මගේ ජීවිතේ එක්තරා කාලයක් තියෙනවා. ඒ කාලය ඇතුළතදී මම කියනවා හැමතිස්සෙම ජීවිතය කියන්නේ ආදරයට. ආදරය කියන්නේ ජීවිතයට. අපි ජීවත් වෙන්නම ආදරය කරන්න කියලා. ඉතින් මේ පසු කාලීනව ඕක මගේ ඔළුවෙන් ඇත්තට අහක් වෙනවා ටිකක්. මොකද සිද්ධ වෙච්ච සිදුවීම් සහ දේවල් නිසා. ඒ මොනවද කියලා අහන්න එපා. හරි. පසන්න කරන්න. ඊට පස්සේ මේ
ඒක ඔළුවෙන් අහක් වෙනවා. හැබැයි ඒ වුණත් මං හිතන්නේ ආදරය වෙනුවෙන් අපිට දෙන්න පුළුවන් වටිනම තෑග්ග ආදරේ තමයි. හොඳ උත්තරයයි. දැන් අබ්දුල්ලාගේ ජීවිතේට කවුරු හරි ඇවිල්ලා කිව්වොත් කවුරු හරි ඇවිල්ලා කිව්වොත් මෙහෙම දෙයක් කොහොමද? ආදරය කියන්නේ මනුස්සයෙකුගේ ජීවිතේට ඕන නැති දෙයක්. ආදරයෙන් ලියන්න ඕනේ නැහැ. ආදරයෙන් මෙච්චර වටිනාකමක් දෙන්න ඕනේ නැහැ. ආදරේ තිබුණ දෙන් මිනිස්සු ජීවිතේ ඉස්සරහට යයි කියලා කිව්වොත් මොන වගේ උත්තරයක්ද දෙන්න තියෙන්නේ? ඒක හසිදු මං හිතනවා මෙහෙමයි. ඒක සාපේක්ෂයි. මේ ලෝකේ හැමදේම සාපේක්ෂයි. හැම දෙයක්ම වගේ. එතකොට මේ හැමතිස්සෙම කියන දෙයක් තමයි අපි දෙන්න දැන් මෙතන හිටියට හරිද මේ අපි වටේ තියෙන බඩු ටික එකම වුණාට අපි දෙන්නගේ ලෝක වෙනම ලෝක. ඔයා ජීවත් වෙන්නේ ඔයාගේ ලෝක ඇතුලේ, මං ජීවත් වෙන්නේ මගේ ලෝක ඇතුලේ. ඉතින් එහෙම තියෙද්දි එක මිනිස්සෙක්ට එයාගේ ජීවිතය ඇතුලේ වටිනම දේ ආදරේ වෙද්දී තව කෙනෙක්ට එයාගේ ජීවිතය ඇතුලේ නොවටිනාම දෙයක් විදියට ආදරේ පේන්න පුළුවන්. ඒක එහෙම වෙන්නේ මේ අපිට ලැබිච්ච අත්දැකීම් අනුව, අපි හැදුණු වැඩුණු පරිසරය අනුව, අපි මේ වෙනකන් ආපු ගමන අනුව වෙන්න පුළුවන්. ඉතින් එහෙම තියෙද්දි අපේ ලෝක වෙනස් වෙලා තියෙද්දි අපිට කියන්න බෑ හරිම දේ මේකයි කියලා. හැමදේම සාපේක්ෂයි. ඉතින් මේ වැදගත්ම දේ තමයි අපි කරන්න ඕනේ අපේ මතයට අනික් මිනිස්සුන්ව පොළඹව ගන්න උත්සාහ කරන එක නෙවෙයි. ඒ මිනිස්සුන්ගේ මතය අනුව අපි වෙනස් කරගන්න එකක් නෙවෙයි. අපි කරන්න ඕනේ අපි විදියට ඉස්සරහට යද්දී ඒ මිනිස්සුන්ට ඒ මිනිස්සු විදියට ඉස්සරහට යන්න දෙන එක කියලා මං හිතනවා. ඒ කියන්නේ මේ ඒ අදහස හරිය නිදහස් නේද? මිනිසුන් කොටු කරන්නේ නැහැ. මිනිස්සුන් මිනිස්සුන්ගේ දෙන්න ගන්න පුළුවන්. හරි. එතකොට ප්‍රශ්න තුනක් ඇහුවා. ඔව් මේ හතරවෙනි ප්‍රශ්නේ. මම මේ ප්‍රශ්නේ මේ විදිහට අහන්න. අබ්දුල්ලාගේ ජීවිතය ඇතුලේ ජීවිතේ නිර්වචනයක් ඇතිනේ. ජීවිතේ ගැන නිර්වචනයක්. ජීවිතයේ නිර්වචනයක්. සහ මේ ජීවිතයේ නිර්වචනේ මේ ගිය අවුරුදු 2-3 ඇතුලේ කොයිතරම් වෙනස් වුණාද? සහ ඒ වෙනස් වෙන්න ජීවිතයට ආපු මිනිස්සු ආපු ගිය මිනිස්සු කොයිතරම් බලපෑවද? ජීවිතේ ගැන නිර්වචනයක් ගැන හාද්දි හසිදු මේ මාව ආයෙ පාරක් අසන්න කරනවා. මොකද මම හැමතිස්සෙම කියන දෙයක් තමයි මාත් ඕගොල්ලන්ගෙන් අහනවා. ජීවිතේ කියන්නේ මොකක්ද කියලා ඔයා හොයාගත්තොත් මටත් කියන්න. දන්නේ නැහැ. මොකද ඇත්තටම අපි දන්නේ නැහැ අපි කවුද කියලා දන්නේ නැහැ. අපි ඇත්තටම මේ ජීවිතය තුලේ අරමුණක් කියලා එකක් අපි දන්නේ නැහැ හසිදු වාට හිතනවද ඔයා දන්නවා කියලා. අපි මේ ලෝකෙට ආවේ මොන මගුලකටද කියලා අපි දන්නේ නැහැ. ප්‍රස්තියාදුවක් වගේ දෙයක්. අන්න හරි. අපි දන්නේ නැහැ. හැබැයි අපිට සමහර දේවල් කරන්න වෙනවා. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපිට මේක ඉස්සරහට යද්දී මිනිස්සු හැමෝම හදාගත්ත රාමුවක් තියෙනවා, දේවල් සිද්ධ වෙන විදියක් තියෙනවා ලෝකේ. අපි මේ දේවල් දිහා බලලා අපේ ජීවිතය ඉස්සරහට අරගෙන යන්න පටන් ගන්නවා. ඉතින් මේ එහෙම දිගටම අරගෙන ඇවිල්ලා මරණකම්ම ගොඩක් මිනිස්සු එහෙම දිගටම අරගෙන යනවා. ඉතින් මට තියෙන ප්‍රශ්නයක් තමයි ඇත්තටම මේ ජීවිතය කියන්නේ මොකක්ද කියලා. ඉතින් මේ හසිදු මගෙන් අහන නිර්වචනයක් වගේ එකක් ඇත්තටම නිර්වචන දෙන්න තරම් මිනිස්සෙක් නෙමෙයි මම. ඒ වගේම මට අදහසකුත් නැහැ. හැබැයි මේ මෙහෙම එකක් තියෙනවා. මං හිතනවා නෙවෙයි මම තැන් වල කියලා තියෙනවා. මෙහෙම ජීවිතේ පිස්සුවා. එන්න අපි තවත් පිස්සුනටම කියලා. එතකොට මේ ඕකෙදිම හසිදු මගෙන් අහපු අනික් සීන් එක තමයි මේ ආපු ගියපු මිනිස්සු කොයිතරම් බලපෑවද ඒ කියන දේ වෙනස් වෙන්න මට තිබ්බ ඒ නිර්වචන සහ ඒ දැක්මනේ. ජීවිතේ හැමදේම වෙනස් වෙනවා. හැම දෙයක්ම වෙනස් වෙනවා. හැම තප්පරයකම දේවල් වෙනස් වෙනවා. ඒකයි ඇත්ත. මොකද්ද මේ අපි ඒකට කියනවා නේද? අනේ මන්ද මට මතක නෑ කොහොම හරි. බුදුහාමුදුරන්ගේ මොකක් හරි කෝට් එකක් තියෙනව නේද? හැමදේම වෙනස් වෙනවා කියන එකට. අනිත්‍යයි වගේ දෙයක්. අන්න අනිත්‍ය හැමදේම අනිත්‍යයි. එහෙම තමයි. එතකොට දේවල් වෙනස් වෙන්න එක හේතු බලපානවා. ඉතින් ආපු ගියපු මිනිස්සුත් එක්ක මට තේරිච්ච දෙයක් තමයි මේ මං හිතාගෙන හිටියා එක්තරා කාලෙක කියන්නේ දැන් ටික කාලයකට කලින් මේ ආදරය කියන දේ සම්බන්ධයෙන් දැන් මම පරිණතයි. දැන් මම බොළඳ නෑ. දැන් මම දේවල් තේරුම් අරන් ඉන්නවා. ඒ නිසා මේ මට ඕන දෙයක් දරා ගන්න පුළුවන්. මම මෙච්චර දේවල් දරා ගත්තා. ඒ නිසා ප්‍රශ්නයක් නෑ. වගේ එකක්. ඒත් මේ අපි එහෙම කොහොම හිතාගෙන හිටියත් මට හිතෙනවා අපි එහෙම හිතාගෙන ඉන්න දේවල් වැරදි කියලා අපිට ඔක්කො වෙන තැනක් එනවා. ඉතින් මේ තාමත් මට හිතෙනවා ආදරය ඇතුලේ මම බොළඳයි. ජීවිතය ඇතුලේ සමහර විට මම බොළඳ ඇති. මොකද සමහරු ඉන්නවා මේ වෙද්දී අබ්දුල් කියන්නේ නිකන් අර වාව් මිනිස්සෙක් විදියට දකින. ඒත් ඉතින් මේ අපේ ජීවිතය ඇතුලේ හැමෝගෙම කතා ඇතුලේ අර
අපි ඇත්තටම අසරණ වෙන අපි ඇත්තටම බොළඳ වෙන තැන් එනවා. හරි මගෙනුත් එක්ස්ට්‍රා ප්‍රශ්නයක් ඇහුවනේ මම මේ ප්‍රශ්නය අහන්න මගෙනුත් තව ප්‍රශ්නයක් මනුස්සයෙක්ට ජීවිතේ කියන්න බැරිුන් දෙයක් තිබ්බද සහ ඒ දේ කියන්න අවස්ථාවක් ආවොත් ඒ අවස්ථාව ගන්නවද ඒ දේ මොකක්ද මනුස්සයෙක්ට මං කවදාවත් හිතුවේ නෑ ඒ කියන්නේ මම අහපු ප්‍රශ්නයක් රිටර්න් ආයේ වෙන්න කියලා රිප්ලයි එකක් විදිහට මටම දෙයි කියලා මනුස්සයෙක්ට කියන්න බැරි වෙච්ච දෙයක් තිබ්බද ඒ දේ කියා ගන්න ලැබුණා නම් මොකද්ද කියන්නේ ඇත්තම කියනවා හසිදු ඔය ප්‍රශ්නේ මං ඔයාගෙන් ඇහුවට ඔකට මම ලෑස්තිලා හිටියේ නෑ ඒ නිසා මේ වෙලාවේ මගේ ඔළුව ඇතුලේ ඇත්තටම ඔකට දෙන්න උත්තරයක් නෑ මම මේ කල්පනා කරනවා තාම මෙහෙම එකක් තියෙද කියලා හැබැයි ඒකට කොයිතරම් වෙලාවක් ඇයිද දන්නේ එහෙම ලොකු වෙලාවක් අරන් මට කල්පනා කරගෙන ඉන්න බෑ ඊට පස්සේ අබී ඇවිල්ලා මොනව කරයිද දන්නේ නැහැ මේ උඹලා දෙන්නත් එක්ක කතාව මම මෙතන මෙච්චරලා බලන් ඉන්න ඕනි කියලා ඒ නිසා මේ ඒකට අනිවාර්යයෙන්ම අපි ආයේ කතා බහකදී මුණ ගැහුනොත් ඔයා මතක් කරගන්න මම ඒ වෙද්දි උත්තරයක් ලෑස්ති කරලා තියාගෙන ඉන්නම් කල්පනා කරලා හිතන්න ඕනේ මේ වෙලාවේ මට ඒකට දෙන්න උත්තරයක් නැහැ හරි උත්තරයක් නැතුව මග හැරියා නෙවෙයි අපි කොමාවක් තියමු එන කමාවක් දාමු පස්වෙනි ප්‍රශ්නේ නේද පස්වෙනි ප්‍රශ්නේ අන්තිම ප්‍රශ්නේ ටිකක් අවුල් සහගත ප්‍රශ්නයක් අහන්නම් එන ජීවිතය තුළේ කවියක් හරි ජීවිතය කවියක් ඇතුළේ අබ්දුල්ලයට අබ්දුල්ලයව අතරමං කරගන්න පුළුවන් වුණොත් ලියපු කවියක් ඇතුළේ මම ලියපු කවියක් ඇතුළේ ඔයාට අතරමං වෙන්න පුළුවන් වුණොත් ඔයාම අතරමං වෙලා ඔයාට ඔයාව හොයලා දෙන්න කියලා කෙනෙක්ව කවිය ඇතුළට ගෙන්න ගන්න පුළුවන් වුණොත් ඒ ගෙන්නනගෙන ඔයාගේ ජීවිතේ කොවිතරම් වටින කෙනෙක් වේද මට පැහැදිලිලා පොඩ සරලව කියන්න මම පැටලෙව්වා මාර පැටලෙව්වා ඔයාගේ කවියක් ඇතුළේ ඔයා අතරමං වෙනවා මම කවියක් ඇතුළේ මම අතරමං වෙනවා ඊට පස්සේ ඔයාට ආයෙත් ඔයාව හොයාගන්න ඕනේ වෙනවා ඔයාම අතරමං වෙලා ඔයාටම ඔයාව හොයාගන්න ඕනේ වෙනවා ඒ වෙනුවෙන් ඔයාට ගෙන්න ගන්න ඕනේ කෙනෙක්ව කවිය ඇතුළට ඔයා කවද ගෙන්න ගන්නේ කාවද ගෙන්න ගන්නේ කාවද ගෙන්න ගන්න මාට මාවම හොයාගන්න ඒක සෑහෙන්න අමාරු ප්‍රශ්නයක් උත්තරයක් ඕනේ ඒක සෑහෙන්න ප්‍රශ්නයක් කාවද මම මාව හොයාගන්න ගෙන්න ගන්න මම මාව හොයාගන්න එක්කෝ මට මාවම හොයාගන්න ඕනේ මාවම හොයා ගැනීමක් කරන්න හැඟීම් අපි ගමු හැඟීම් ටිකකුත් ගන්න පුළුවන් කියලා එතනට හැඟීමුත් පණ තියෙන කෙනෙක් විදිහට ගන්නකො එහෙම ගත්තොත් ලේසිද උත්තරේ හැඟීමක් ගත්තා අපි අතරමං වුණාම මම අතරමං වුණාම මාව හොයාගන්න කෙනෙක් හසිදු මම මේ ප්‍රශ්නෙට උත්තරයක් නොදී පැනලා ගියොත් ඔයා මාත් එක්ක තරහ වෙනවා නෑ හැබැයි මට උත්තරයක් ඕනේ කියලා හිතෙනවා එහෙමද අන්තිම ප්‍රශ්නේ උත්තර දෙන්න වටිනව නේද එහෙම කාව හරි ගෙන්න ගන්න පුළුවන් නම් හරිද පුළුවන් නම් අංක 1ට මම ආයෙම ගෙන්න ගන්නේ මාව ඔයාව නැති වුණාද තැනක නැති වුණාද අබ්දුල්ලා අපි හැමෝටම අපිව නැති වෙන තැනක් එනවා නේද ඔයාට එහෙම හිතෙන්නත් සමහරට වෙන්න පුළුවන් ඉතින් එහෙම අපිට අපිවම නැති වුණාට පස්සේ ඔයාට හිතෙන්නත්ද ඇත්තටම අපිට අපිවම හොයලා දෙන්න අපි තරම් පුළුවන් කෙනෙක් තව නැහැ කියලා ඒක ඇත්ත ඒක හරි අපි ගැන හොඳටම දන්නේ අපිම නේද පිළිගන්න ආදරය කරන මිනිස්සු හිටියත් අපිට අනිත් හැම දෙයකටම වඩා කට්ටිය හිටියත් ඒ හැමෝගෙම හැංගිච්ච පොඩි හරි කොටසක් තියෙනවා නේද අපි විතරක්ම අපි ගැන දන්න මං මේ ප්‍රශ්නය ඇහුවේ උත්තර බලාපොරොත්තු වෙන්නේ නෙවෙයි ස්තුතියි ඒක ලස්සනයි ආදරේ සමහර විට හැබැයි මේ ඒ උත්තරේ මම ඔයා බලාපොරොත්තු වෙච්ච උත්තරෙන් පැනලා යන්න පාවිච්චි කරපු එකක් වෙන්නත් පුළුවන්
ඉස්සරහට බලමු හැමදේම වෙනස් වෙනවා. අනිවාර්යයෙන් හැමදේම වෙනස් වෙනවා. එහෙනම් හසිනු thank you so much. අද පරක්කු වුණා. මොකද ඔය පරක්කු වෙච්ච නිසා තමයි අද මේ වැඩේ මේ විදිහට කරන්නේ. එතකොට මේ පොඩ්කාස්ට් එක මගේ සෑහෙන කාලයක් ඔළුවේ තිබ්බ දෙයක්. මේක පොඩ්කාස්ට් එකක්ද කියන්න මන් දන්නේ. මේක පොඩ්කාස්ට් එකක්ද මේක? ඔව් ඒක අපි එහෙම කියමු. අපි එහෙම කියමු. මේ කොහොම හරි වාගෙන් තමයි මේ වැඩේ පටන් ගත්තේ. වාදාය පළවෙනියා. ඇත්තටම මේක ඔයත් එක්ක පටන් ගන්න ලැබිච්ච එක ගැන මට මාරම සතුටුයි. ඇත්තටම රෙස්පෙක්ට්. මේ ඔයා මගේ ජීවිතේ අයිකනික් පුද්ගලෙක්. විශේෂයෙන්ම අර මගේ හිතේ තිබ්බ ප්‍රශ්නයක් ඔයා අරේ මැව්වට පස්සේ. ඉතින් මේ ඉස්සරහදී ඔයාගේ පොතක් එන්න තියෙනවා. මං හිතනවා මේක මෙහෙම කිව්වට කමක් නැහැ කියලා. හරි. ඔයා ඒක රහසක් විදිහට තියාගෙන ඉන්නවද දන්නේ නැහැ. රහසක් විදිහට තියාගෙන හිටියා මං ඒක එලි කරනවා. හරි. ඉතින් මේ ඒ පොත එළියට එනකන් අපි බලාගෙන ඉන්නවා. එළියට ආවට පස්සේ ඒ පොත අපිටත් ලැබෙයි කියලා හිතනවා. අපේ පාටකින්ට යවන්න. අනිවාර්යයෙන් බුක් කැෆේ එකට. ඉතින් එහෙනම් හසිනු සුබ වේවා, ජය වේවා, ආදරේ. ස්තුතියි. අපි ජීවිතේ හොයාගමු. අනිවාර්යයෙන්ම අබ්දුල්ලා ගොඩක් ස්තුතියි. ලොකු වටිනාකමක්. මේක වටිනාකමක් හොයාගන්න බැරි වටිනාකමක්. ස්තුතියි අබ්දුල්ලා. අපි ආයෙත් හම්බෙමු. ආයෙත් හම්බෙද්දි මේ වගේ දාඩිය දදා කරවි ඉන්න වෙන්නේ නැති තැනකදී ඔයාව මුණ ගැහෙන්න මං හිතාගෙන ඉන්නවා. බැරි වුණොත් ඉතින් කරන්න දෙන්නේ ආයෙ එන්න. ආයෙමු. එහෙනම් මේ මොහොත විතරයි රහම්. ආදරේ බව නොකියමි ළඟින් පමණක් විඳගමි ආදරේ බව නොකියමි ළඟින් පමණක් විඳගමි